XTA YouTube channel එක ඊයේ live trade කළා. පළවෙනි trade එක volatility 75 market එකේ ගොන් විදියට analyze කරලා තාර loss එකක් කෑවා. දෙවෙනි trade එක 100ට 150 නැත නැතුව profit කළා. තුන්වෙනි trade එක 25 index market එකේ අරගෙන මේ වෙනකොට තාමත් profit. හොඳට කරගෙන ආව live එක තාක්ෂණික දෝෂයන් නිසා නතර කරන්න සිදු වුණා. ඊට පස්සේ profit එක කොහොමද කියලා දාව මැසේජ් එකට කට්ටිය මෙහෙම මැසේජ් කරලා දීපා. ගොඩක් දාපු අයට ගොඩක් ප්‍රොෆිට් වෙලා තිබ්බා. ඒ වගේම දෙකක් දාපු අයට දෙකක් ප්‍රොෆිට් වෙලා තිබ්බා. ඊට පස්සේ මම ට්‍රේඩ් එක අල්ලගෙන ඉන්න කියලා දාපු මැසේජ් එකට ආපු රිප්ලයි එක තමයි මේ. ඒ අතර කරදරකාරයෝ ටිකක් උදේසෙත් වුණා. ඊට පස්සේ මම දාපු මැසේජ් එක තමයි මේ මැසේජ් එකට කට්ටිය උද්ඝෝෂණ කරන්නත් ගියා. ඒකට මට කියන්න තියෙන්නේ මේ මා විසින් කරන ලද අර්බුදයක් නොවේ. ඒවා අහන්නේ නැතුව මම නිදා ගන්න ගියා. ඔයාලට පුළුවන් අපිට ඩොනේට් කරන්න ස්කිල් ප්‍රේමිය හරහා මේ ඩොනේෂන් සේරම ඩොලර්ස් ගන්න සල්ලි නැති අයට දෙන්න තමයි අපි ඩොනේෂන් ගන්නේ. වීඩියෝ එක ඉවර කරන්න කලින් XTA ලංකා subscribe කරන්න කියලා ඔයාලගෙන් ඉල්ලනවා. එහෙනම් ජය වේවා.